මම හිතන්නේ දැන් මම ඇවිල්ලා තියෙන්නේ කිලෝමීටර් 7ක් විතර. ඒ කියන්නේ ගමනේ භාගයක් විතර ඇවිල්ලා තියෙනවා. තව භාගයක් විතර යන්න තියෙනවා. හම්බෙමු එන. මේ තමයි මගේ වාහනේ. කේක් ගන්න බෑ. බුලි මේ ගන්න. යාට පහත් වෙන්නත් බෑ. ඉතින් කොහමද කට්ටියටම මම දැන් යන ගමන් ඉන්නේ මේ කොට්ටව කැලේ බලන්න. කාලේ ඉඳලා වයිෆ් එක ගෙදර ආවා. දැන් වයිෆ් එක ගෙදර ඉඳලා යන ගමන් ඉන්නේ කොට්ටව කැලේට. මෙතන ඉඳලා තියෙනවා කොට්ටව කැලේට කිලෝමීටර් 11ක්. ඉතින් මේ එන්න මේ මොටර් සයිකලේ තමයි මම දැන් යන්නේ. ඉතින් බලමු අපි ගිහිල්ලා මේ වැස්සක් සෙට් වෙයිද මොකක් වෙයිද දන්නේ නැහැ. मैं मोटर साइकिल लेके आना मैं मित्र तो रखने के मैं बेले हमारे को त्याग ना हमारे वाला नहीं वेदी वेदी में सामान्य संपूर्ण निरोगी नहीं इतने आप ही बालम दे मैं मेरा का मंगे कोट्टा वगैरह සයිකලේ පැදගෙන කොට්ටව කැලේ බලන්න යන ගමන් හිටියේ. යන ගමන් යනකොට ලස්සන ගෙයක් දැක්කා. ගොඩාක් පරණ ගෙයක්. ඉතින් මේ ගෙදරට ගිහිල්ලා මම මේ ගෙදර අයිති ඒ මාමට කතා කරා. ඉතින් මාමා හිටියා. ඉතින් ඇත්තට මේක මේ සෑහෙන මම බලාපොරොත්තු වුණාට වඩා පෞරාණික ගෙයක්. ඒ කියන්නේ 1865 තමයි මේ ගේ හදලා 65 නේ. 1865 තමයි මේ ගේ හදලා තියෙන්නේ. මේ තමයි මේ ගෙදර අයිති මාමා. මාමාගේ නම මොකද්ද? එක්තාමරසිරි. ඉතින් අපි මේ මාමෙන් අහලා බලමු කොහොමද මේ ඉතිහාසය කියලා. කමක් නැහැ නේද මාමා? සෙරපු දානවට කමක් නැද්ද? මේ කවුද මාමා? සීයා. සීයා මාමාගේ සීයාද? ඔව්. එයා තමයි මේ ගේ හදන්නේ. ගේ හැදුවේ 1865 නේ. එතකොට මේ උළු කැටවල මම පෙන්නන්නම්. මේ උළු කැටවල තාම ගහලා තියෙන 1865 දිනේ. කියන්නේ එදා දාපු උළුම තමයි නේද? ඒතර මම කියලා ගහලා තියෙනවා. මෙඩ්‍රස් කියලා ගහලා තියෙනවා. හැම උළු කැටේකම මෙඩ්‍රස් කියලා ගහලා තියෙනවා නේ. ඉතින් මේ පුටු මේවත් ඒක සේරම අපි අලුතෙන් දෙයක් දාන්නේ නෑ මොනවා. මේ ඔසියගේ අර ආත්තම්මගේ තමයි. ඔක්කොම මේ ඉන්නේ ආත්තම්ම නේද? මේ මාමගේ නම මොකද්ද කිව්වේ? මගේ නම මේ අපේ සර්නේම් එක ඉහළ හිතාන්නේගේ. මම හෙක්ටාමල සිරි. මේ ඉහළ හිතාන්නේගේ සිල්වා. මේ මොනවද කියන්නේ ගම් වල දන්නේ? ඔව් මේ පළාත බාරවල හිටියේ. එහෙමද? ඒ 1800 ගණන්. 800 ගණන්. ඒ කියන්නේ සුද්දාගේ සුද්ද. ඔව්. එතකොට මේ තමයි ආත්තම්ම නේද? අපි අපේ තාත්තා. එතකොට අම්මා. ඒ කියන්නේ දැන් මාමගේ තාත්තා මේ ඉන්නේ. එතකොට මේ මේ සීයා හරි. පුතානේ. මේ ඔය දෙන්නගේ පුතා. පුතානේ. එක්කෙනයිද ඒතර පුතාලා හිටියේ? පුතාලා එක්කෙනයි. දුව එක්කෙනයි. දුව වැඳලා දැන් අන්තරාවිලා. එතකොට මේ
මාමට තව කවුද ඉන්නේ? සහෝදර මාමට තව සහෝදර සහෝදරිය ඉන්නවද? අපි පවුලේ 5 දෙනෙක් ඉන්නවා. හා හා. 5 දෙනාගෙන් පිරිමි 4යි. හා. එක ගෑනු ළමයි. මාමා තමයි දැන් ගෙදර ඉන්නේ නේද? මේක මොකද්ද මාම මේ මේසේ නේද? බලන්න මාර ලස්සන ඇත්තටම. සේරෙන් පරන්න බලන්නේ. ඔව් නේ. මම හිතුවේවත් නැහැ මේ මම නිකන් නවත ලස්සන දැකම ඉඳ මං ආවේ. මෙහෙම කතාවක් දන්නේ. මේකත් ඒ කාලේ එකක් නේ. සේරම පරණ බඩු. ඔක්කොම 1000 මොකුත්ම නැහැ නේ. මෙතනත් ඉන්නවා කවුල එකක් තියෙන්නේ. මෙතනින් මේ මගේ නංගි, මේ මල්ලි, මේ අම්මා. මේ අය තුන්දෙනාම අන්තරාවිලා දෙනට. සවුත්ලන්ඩ් කොලෙජ්. ඒ දුවගේ. නෑ අපේ වයිබුත් සවුත්ලන්ඩ් කොලෙජ්. දැන් මං කියවනේ මේ ගෙදර 1865 කියලා. කියන්නේ මේ ගෙදර තියෙන කිසිම බඩුවක් අඩුතරමේ මේ දොරක්වත් මේ සොයිවයක්වත් මොකක්වත් අලුතින් දාපුවා නෙමෙයි. ඔක්කොම තියෙන්නේ. කියන්නේ දැන් මට සැකේට මම මොනව ඇහුවත් ඒ ඔක්කොම පරණ ඒවා. අලුතෙන් කිසිම දෙයක් පාවිච්චි කරලා තාම පුටුවක්වත් දැන් මං අහුවා පුටුවක් එහෙම කැඩුනොත් එහෙම රිපෙයාර් කරනවද කියලා. තාම එහෙම පුටුවක්වත් කැඩලත් නැහැ. ඒ වගේම තමයි මේ මාමගේ වයස ඇත්තට මාමන් නෙමෙයි 100 කියන්නේ. අවුරුදු 80ක් වෙනවා. හිතන්න බෑ මං ඇත්තටම හිතුවේ 60 ගණන් අන්තිම හරිය 70ක ගැති කියලා. ඉතින් මේ ලීයත් තේක කිව්වා නේද? ඒ කියන්නේ ඉතින් අවුරුදු 150ක් වුණත් තාම හොඳට තියෙනවා. දැන් අර මාමා මේ කැඩිච්ච මේවා වේ. ඉතින් ඔහොම තමයි. ඇත්තටම මේ මං බලාපොරොත්තු වෙන්නේ නැහැ. හැබැයි මාරම දෙයක්. හරිම ලස්සන ගයක් අනික. ඉතින් මම දැන් අර ලස්සන ගෙදරින් අයින් වෙලා ලස්සන ගෙදර කියලා කියන අර පරණ ගෙදරක් මම පෙන්නන්නේ ඔයගොල්ලන්ට. දැන් මම එතනින් මේ මාමටත් සමු දීලා යන ගමන් ඉන්න ආයම කොට්ටව කැලේ පැත්තට. මට වලහන්දුව ටවුන් එක පහ වුණා. ඊට පස්සේ පිනදුව ටවුන් එකත් පහ වුණා. දැන් මම ඉන්නේ කන්දක් පාමුලේ කියන පොඩි කඳු එහෙම තියෙනවා. මේ ලස්සන තේවත්තක් එහෙම ගාව මම පෙන්නන්නම්. ඉතින් එන ඉස්සරහට හම්බෙමු. මම හිතන්නේ දැන් මම ඇවිල්ලා තියෙන්නේ කිලෝමීටර් 7ක් විතර. ඒ කියන්නේ ගමනේ භාගයක් විතර ඇවිල්ලා තියෙනවා. තව භාගයක් විතර යන්න තියෙනවා. හම්බෙමු එහෙනම්. මේ තමයි මගේ වාහනේ. ඉතින් පොඩි කන්දක් අහුණා. දැන් මම කන්දේ තල්ලු කරන ගමන් ඉන්නේ බයිසිකලේ. තව එකක් කියන්නනේ මේකේ මේ හුලං බහැලා තිබ්බා. ඊට පස්සේ හුලඟ ගහ ගන්න ඕන මේ ඉස්සරහට උතර. ඒක මම ගෙදරින් ඉඳි දැක්කේ නෑ. මම මගදී දැක්කේ. ඉතින් මහා යතුරුපැදි හරිදානේ. ඉතින් අපි මහා බයිසිකල් සවාරියේ කොට්ටව කැලේට යන ගමනේ මට එක තැනක හම්බුණා මේ පරණ අතෑරලා දාපු තේවත්ත. තේවත්ත නේ තේ ෆැක්ටරියක්. අනවසරෙන් ඇතුළේම තහනම් කියලා තියෙනවා. අපි ඇතුල් වෙන්නේ නෑනේ. වතු ආයට ඇතුළෙන් තමයි තහනම් කියලා තියෙන්නේ. බඩුව අතෑරලා දාලා තියෙන්නේ. මේ වෙන්නේ ගොඩනැගිල්ලක් තියෙන ගොඩනැගිල්ල තනිකර ගහක් හැදිලා තියෙනවා මේ. ඒ ගහේ සයිස් එකෙන් කියන්න පුළුවන් මේක අතෑරලා දාලා දැන් අවුරුදු 20ක්වත් වෙනවා. අවුරුදු 20ක්වත් වෙනවනේ. ඔයාලටත් පේනවනේ ගහේ සයිස් එක. ඉතින් එහෙනම් ඔන්න අන්තිමට කොට්ටව කැලේ ගාවට ආවා. ඇත්තටම දිනලක් ගෙදර ඉඳලා මම හිතන්නේ මෙතනද කිලෝමීටර් 16ක් 18ක් වගේ අතර දුරක් තියෙනවා. මම ඒක ගිහිල්ලා පෙන්නන්නම්. දැන් තව කිලෝමීටර් භාගයයි. ඇත්තටම මේ කොට්ටව කැලේටද මම ඇවිල්ලා ඉන්නේ. කොට්ටව කැලේ පටන් ගන්න තියෙන්නේ. මෙතන බුදු පිළිමයක් තියෙනවා. ඉතින් සන්තෝෂයි කියන්නේ කිලෝමීටර් 15ක් හෝ 18ක් අතර දුරක් තමයි බයිසිකලේ පැද්දා. ඇත්තටම බයිසිකල් පැදලා නැහැ. මොකද හේතුව බයිසිකල් කියලා කියන්නේ අපේ පැති වලට සුලභ දෙයක් නෙවෙයිනේ. කඳුනේ පැත්තේ හින්දා බයිසිකලේදී පදින්නේ නැහැ. ඉතින් පුරුදු නැති වුණත් පැද්දා වුණා කොහමද බයිසිකලේ. Down the street with your red lips and funky beat, you better hold your head
Swing those hips around, can't stop, roll back down. My ladies, short, tall, thin or wide, always down and ready to ride. One by one, billion by billion, they're holding up half the sky. Raise your hand if you're ready and willing, if you know it's time. Time for a girl on time. Time for a girl on time. Time for a girl on time. Whether you're ready or not, time for a girl on. Break free of history. This train is racing straight ahead. No man can do like I can. I'm the queen of the land. Haters gonna hate. Won't be sorry now. Shoot me down, but I'll rise again. I'm laying down the law and you've been served. One by one, billion by billion, been holding up half the sky. Raise your hand if you're ready and willing, if you know it's time. Time for a girl on time. Time for a girl on time. Time for a girl on time. Whether you're ready or not, time for මම ඇත්තටම නාන්න ආවේ නේ. මොකටද හැරිලා යන්නේ. මේ දැන් තියෙන ගණන් වෙන්න. බලමු. පෝල් එක අපි අයිනකින් පෙන්වන්න පුළුවන්ද කියලා. කවුරුත් නැහැ මෙතන. කවුරුත් නැතුව යන එකත් හරිය නෑනේ. චුට්ටක් ගිහලා බලමු. ගහලා එලෙවොත් ආයෙම. මේක නිකන් තියෙන්නේ. කොහොම security ආවා. ආන්නේ. හැබැයි පල්ලෙහාට යන එක හරිය නෑනේ. කට්ටි නානවනේ. පල්ලෙහාට යන එක හරිය නෑ. ඔව්. කට්ටි නානව අනික මේ ගෑනු කට්ටියකුත් ඉන්න නිසා යන එක හරිය නෑ. ඔව්. එහෙනම් අපි මෙතනින් හැරෙමු. ආවනේ. නැගෙන් එන්න. ආවනේ. ඒක තමයිනේ. කමන්නේ යන්න. හරි හොඳයි. තේන අපි ආපෝසරයක් යා මේ කට්ටිය ගොඩක් ඉන්නවා. ලොකුම ප්‍රශ්නේ තියෙන්නේ ගෑනු කට්ටියක් ඉන්න විදිහ හරියන්නේ මේ කැමරාව පුස්සන් එනක නාන තැනකට. එහෙනම් අපි රොටි කන තැනින් හම්බෙමු. රොටි කඩයක් තියෙනවා. අර කොස්කැලේ මතකයිනේ ඉබ්බාගම පාරේ තියෙන. ඔව් මැල්සිරිපුර පැත්තේ තියෙන කොස්කැලේ. අන්න ඒ වගේ මේ කොට්ටව කැලෙත් තියෙනවා රොටි කන්න පුළුවන් තැනක්. එතන රොටි ඇති. දැන් සල්ලිත් තියන් ඉන්නේ රොටි කන්න. එහෙනම් අපි ආ රොටි කන්න. මෙතන රොටි දිනනවා නේද නේ? මං අර රොටි එහෙම තියෙන තැනට ආවා. දැන් අද රොටි ඉවරයිනේ. ඔව්. අද රොටි ඉවරලා දැන් තියෙන්නේ මොනවද මේ මොංගුලිද? නාරංකේව. නාරංකේවනේ පොල් කේක් නේ. දෙන්නකෝ නාරංකේව එකයි පොල් කේක් එකයි. නාරංකේව එක 60යි නේ.
පොල් කේක් එක 50යි. මෙන්න මේ ඉලපකට පෙරේද නම්බර් ඉලපකට පෙරේද නම්බර එක තියෙනවා. ඉලපකට පෙරේද 10ක් නෑ මම. ගන්න පස්සේ ගමු. ඔහො දාන්න. ඕ. කේක් කෑල්ල නම් කේක් කෑල්ල ගන්න බෑ. ගුලි මේ ගන්න. යාට පහත් වෙන්නත් බෑ. හරි මට දෙන්න මං කියනවා. හරි ගුලියක් ඕන මම දෙන්න කේක් නෑනේ. ඒක කන්න බෑ හරි. ඒක ගන්න. ආයි ඒක බැලේ. නෑ මං කවන්නේ නෑ ගාන කන්න බෑ හරි. කවන්නේ. සල්ලි ඒක ප්‍රශ්න නෑ අපෝ. ඔයා මේක අරගෙන මට 10ක් දෙන්න පස්සේ. අහහ. එයාගේ යටින් වරදිනවනේ මොන කරන්නේ. මෙතන උදේ පාන්දර ගියාම ගන්න හදද. කේක් කෑල්ල වැටුණානේ. දැන් ඒක කන්න වෙන්නේ. මාර්සියනේ අපරාධේ පොල් කේක් කෑල්ල. එතන නාරංගුලියෙන් විතරක් සෑහෙනපත් මේ නාරංගුලියෙන් විතරක් සෑහෙන්න වෙනවා. ඉතින් දැන් ඔන්න මම කොට්ටව කැලේ ඔයගොල්ලන්ටත් පෙන්නවා මාත් බැලුවා මං නම් ඉතින් බලලා දිනවා කීප සැරයක්. ඉතින් මේ නානතරටත් ගියානේ. දැන් ආපු සැරයක් යන ගමන් ඉන්න අතන ඇත්තටම මේ රොටි තිබ්බේ නැහැ. හැබැයි මොනවාද නාරංගුලිද මොනවාද එකක් තිබ්බ ඒක කෑවා. පොල් කේක් එකක් කන්න කියලා ඒක වැටුණා. දැන් කොමෙන් හරි මිෂන් එක කම්ප්ලීට් කරා. දැන් මේ ආපු සැරයක් යන ගමන් ඉන්නේ ගාල්ලි කිලෝමීටර් 18ක් විතර ඇති. බලමු මෙතන සිග්නල් නැහැ. පල්ලෙහාට ගිහලා පෙන්නන. තව කිලෝමීටරයක් විතර ගියට පස්සේ සිග්නල් හම්බෙයි. මෙතෙන්ට තියෙන්නේ. ඉතින් මේ දැන් ආයෙම ආපහු සැරයක් ගමනේ යා. දිල්ලිට හූ. හිතන් ඉන්න අපිට බෑ කියලා. යා. අම්මට සිරි කන්දක් තියෙන්නේ. ඕකේ නම් යන්න වෙන්නේ නැහැ. ත්‍රිවිල් එකක් හිටියා. අरे ඔච්චර තමා පුතේ. ඉතින් ඔන්න එහෙනම් කොට්ටව කැලෙන් එළියට ආවා. දැන් ගාල්ලට ගිහලා හම්බෙමු.